කියන්න හදන්නේ මේ ඉන්න සෙට් එකේ හැන්දියා. දකින්න දකින්න හාල් කෑල්ල ෆෝම් කරන එක. WWH කියලානේ කියන්නේ. මේ ඉන්න සෙට් එකේ මොලකාරයා. මොලෙන් ගේම් ගහලා සෙට් එකම ගොඩ දැම්මට ළඟින් ගියොත් නම් ඇහැක් නෑ. මේ තමයි සෙට් එකේ ඇවිදින බෝපැලේ. කොච්චර ගුණවත්ද කිව්වොත් ගෑනු ළමයින්ගේ විවාහ යෝජනාවලින් කිසිම අඩුවක් නෑ. මේ ඉන්න සෙට් එකේ බලාපොරොත්තුව. විටමින් එක වගේ ඉඳන් සෙට් එකම නටවන නැටුමට හපන. මේ ඉන්න සෙට් එකේ හුරතලේ. වයසට යන්න යන්න කියුට්. පොඩ්ඩක් කොට වුණාට ලස්සන කටහඩක් තියෙනවා. මේ ඉන්න සෙට් එකේ දඟයා. හැමෝගෙම ආදරේ දිනාගත් එකා. හිටපු ගමන් හැසිරීම ක්ෂණික වෙනස් වීම වුණාට කොල්ලා හොඳ එකා. මේ ඉන්න සෙට් එකේ නසරානි පොඩි එකා. ඉන්ටර්නැෂනල් ප්ලේ බොයි කියලානේ කියන්නේ. ඒ වුණාට ඉස්සර නම් ගෑනු ළමයි දැක්කම දුවනවා. ඒකට දැන් අයියලාට හපන් මල්ලි. මොන වුණත් කොල්ලා රත්තරන් කොල්ලා. එතකොට මේ දිලිසි දිලිසි ඉන්නේ මම. මං මේ කොල්ලෝ ටිකට පණ ඇරලා ආදරේ.